Hello friends, අද Ceylon Cook Nasi Cook YouTube channel එකෙන් අද ඔයාලට අලුත්ම කතන්දරයක් කියන්න තමයි යන්නේ. ඉතින් රැඳී ඉන්න මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක බලයි කියලා මුල ඉඳන් අන්තිම වෙනකම් මං කරපු කලින් වීඩියෝ වගේම. ඉස්සෙල්ලාම මම සුබ පතනවා අපේ චරිත් සිල්වා දයාබර බුද්ධයාට, අපගේ සමකාලීන නොවුන අපගේ ජ්‍යෙෂ්ඨ YouTube වල කුකින් චැනල් එකේ ජ්‍යෙෂ්ඨ 10 මිලියන් පසු කරා මේ ඊයේ පෙරේද දවසේදී සබ්ස්ක්‍රයිබර්ස්ලා. ඇත්තටම ඉතාම සතුටුයි, බොහොම සතුටුයි මල්ලි ඔයා මේ ඇචීව් කරපු ඇචීව්මන්ට් එක ගැන. මම මගේ ඉන්ටර්විව් එකක් දැක්කා මේ ඊයේ පෙරේදා හරියට සෝෂල් මීඩියා වල ෂෙයා වුණා. ඒකේ කියනවා ඔයා ආපස්සට හැරුණොත් හැරෙන්නේ අධ්‍යාපනය මදිකම නිසා කියලා වගේ අදහසක් ඔයා ප්‍රකාශ කරා. නැහැ, එහෙම එකක් නෑ. අපේ රටේ සාමාන්‍යයෙන් ඕනම වෘත්තිකයෙක් ඉන්නවා. ඒ වෘත්තිකයා ඒ වෘත්තියේ එයාට ලබා ගන්න පුළුවන් යම්කිසි අධ්‍යාපනයක් අරගෙන ඒ අධ්‍යාපනයේ යම්කිසි ගමනක් යන කෙනෙක් වෙන්න පුළුවන්. ඔතනට තමන්ගේ සහජ දක්ෂතාවය, තමන්ගේ සැඟවුණු දක්ෂතාවය එකතු කරගත්ත මනුස්සයා එයා යන පාත් එක ඉතාමත් ඉක්මනින් යන එයාගේ ටාගට් එකට. මොකද මේ එයාගේ නිර්මාණශීලී අදහස් එක්ක ගමන ඉතාමත් සුමටව යන්න පුළුවන් නිසා. ඔයා තෝරගත්තේ මල්ලි ඔය පාත් එක. ඔය පාත් එකේ ඔයාට ඇරෙන්න වෙන කිසිම කෙනෙක්ට ඔය විදිහට ගමනක් යන්න බෑ. ඒක ඔයාගේ තියෙන දක්ෂතාවය, ඔයාගේ තියෙන ටැලන්ට් එක සමහර විට ඔයාගේ ටර්නින් පොයින්ට් එක වෙන්න ඇති. ඔයාගේ තාත්තා රට ගිහිල්ලා 8 වසරේදී, 7 වසරේදී හරි ඊට පස්සේ එතනදී තාත්තගේ රස්සාව නැති වෙලා ඊට පස්සේ ඉතාමත් කටුක විදියට පවුල් බර කරට ගන්න සිද්ධ වෙච්ච එක සමහර ඔයාගේ ජීවිතේ ටර්නින් පොයින්ට් එක වෙන්න ඇති. සමහර විට මේක තමයි ඔයාගේ ටර්නින් පොයින්ට් එක. එතනින් පස්සේ ඔයා මේ පුංචි කාලය ඇතුළත තුළ කවදාකවත් ඔයාගේ නම සවුත්තු කරගන්න නැතුව ඔයාගේ කීර්ති නාමය ඒ විදිහටම තියාගෙන ඔයාගේ ගමන ලංකාව විතරක් නෙමෙයි ලංකාවට අභිබවා විදේශිකයන් අතර ජනප්‍රිය වීමත් සමග තමයි ඔයා මේ තත්ත්වයට පත් වෙන්නේ. මම ඇත්තටම හදවතින්ම මල්ලි ඔයාට සුබ පතනවා. චරිත් සිල්වා දවසක එනවා අනිවාර්යෙන් බලලා යන්න. ඔය කැමරා එක කාලෙන් අනිවාර්යෙන් එනවා. මම සිලොන් කුක් චැනල් එකේ රංගන රයිට් සී කුක් චැනල් එකේ. මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක බලලා ඒ වීඩියෝ එක ෂෙයා කරන්න පුළුවන් තරම් අපේ චරිත් සිල්වා සහෝදරයාට මේක දකින්න. ඒක ඔයාට වගේම මට වගේම චරිත් සිල්වා සහෝදරයාට කරන ලොකු මං හිතනවා ලොකු දෙයක් කියලා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. එතකන් ඔයාලා හැමෝටම සිලොන් කුක් සී කුක් වෙතින් ජය වේවා.